සිලෝන් ඇග්‍රි මිනි හෝම් අපේ අලුත්ම අලෙවි මධ්‍යස්ථානයට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවා මීට වසර 30කට පමණ පෙර ආරම්භ කර අපේ මේ ව්‍යාපාරය, ඒ කියන්නේ මේ පැලතවාන, අපි මේ වන විට ගොඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා මේ ව්‍යාපාරය පටන් අරගෙන. මොකද මේ වන විට ලංකාව පුරාම අපේ ඔන්ලයින් සේවාව මගින් පැල අපි බෙදා හරිනවා. ඒ වගේම තමයි ලංකාවේ පමණක් නෙමෙයි විදේශ රටවල පවා අපේ පැලවලට ඉල්ලුමක් තියෙනවා. ඉතින් අපේ දැනට අපේ කියන්නේ වෙළඳ ව්‍යාපාරය තිබුණේ කටාන කඳවල ජය මාවතේ. නමුත් ගොඩාක් දෙනෙක්ගේ පහසුව තකා අපි මේ වන විට ඔබ දන්නවා ඇති මීගමුව කටාන පාර 251 මාර්ගයේ කඳවල ඕලන්ද කුළුණ අසල ඔබට එන්න පුළුවන්. අන්න එතන අපේ අලුත්ම වෙළඳ මධ්‍යස්ථානය ආරම්භ කරලා තියෙනවා. ඉතින් එතන එන හැම කෙනෙකුටම ගන්න පුළුවන් ඔබේ නිවසට අවශ්‍ය කරන පැල වර්ග, ඖෂධ පැල, පළතුරු, ගොඩාක් පැල වර්ග ඔබට බලන්න පුළුවන්. ඔබට හිතේ තියෙන විදියට ඔබට බලලා තෝරලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. එපමණක් නෙවෙයි, අපේ සිලෝන් ග්‍රීන් මාකට් එක මගින් එම ස්ථානයෙන්ම ඔබට ගන්න පුළුවන් ඔබට අවශ්‍ය කරන ඖෂධීය පාන වර්ග. විවිධ වර්ග තියෙනවා. ඔබට අවශ්‍ය කරන කැඳ වර්ග, බීම හදාගන්න පුළුවන් නොයෙක් දේ තියෙනවා. ස්වභාවික ගොඩාක් 100%ක්ම ස්වභාවික විදිහට තමයි හදපු පාන වර්ග. අන්න ඒ දේවලුත් සිලෝන් ඇග්‍රි මිනි හෝම් කියන ආයතනයට ආවොත් ඔබට පුළුවන් ඒ සියලුම දේ මිලදීලා ගන්න. ඉතින් සිලෝන් ඇග්‍රි මිනි හෝම් අපේ අවුට්ලට් එක පිහිටලා තියෙන්නේ කටාන පැත්තේ ඉඳලා ආවොත් කඳවල කුළුණහන්දියේ. කුළුණහන්දියට ආවම ඔබට බලන්න පුළුවන් දකුණු පැත්ත ඔබට පේනවා අපේ සිලෝන් ඇග්‍රි අලෙවි මධ්‍යස්ථානය. ඒ වගේම තමයි ඔබට කොහේ හිටියත් එන්න පුළුවන් කටාන පොලිසිය ළඟට. කටාන පොලිසිය ළඟ ඉඳලා ඔබට තියෙන්නේ කිලෝමීටරයක් විතර කුළුණහන්දියට. අන්න ඒ පැත්තෙන් ආවත් කුළුණහන්දිය තියෙන ඔබට දකින්න පුළුවන්. ඒ වගේම තමයි මීගමු පැත්තේ ඉඳලා එන අයට පුළුවන්. මීගමු පැත්තේ ඉඳලා එනකොට කුළුණ හන්දිය පෙනිපෙනිම මීටර් 10කට විතර මෙහායින් සිලෝන් ඇග්‍රි අපගේ මිනි හෝම් ආයතනය පිහිටලා තියෙනවා. ඉතින් එතෙන්ට ආපුවාම ඔබට හරිම පහසුයි. අපි උදෑසන 8 ඉඳලා රාත්‍රී 7 පමණ වන තෙක් අපගේ ආයතනය විවෘතව තබලා තියෙන ඔබ වෙනුවෙන්ම ඔබට අවශ්‍ය කරන සියලුම පැල වර්ග, පොහොර වර්ග, ඒ වගේම තමයි මල් පෝච්චි, ඔබට ඒ කියන්නේ ඔබේ ගෙවත්තට අවශ්‍ය කරන සියලුම දේවල් ඔබට ලබා ගන්න පුළුවන් එකම ස්ථානය තමයි සිලෝන් ඇග්‍රි මිනි හෝම් ආයතනය. ඉතින් අපේ අලුත්ම මිනි හෝම් ආයතනය ගොඩාක් නවීකරණය කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඔබට අවශ්‍ය කරන විශාල පැල ඒක රාශියක් මෙතන අපි එක් රැස් කරලා තියෙනවා. ඉතින් ඔබට පුළුවන් නොයෙක් විවිධ මල් වර්ග, ඒ වගේම නියමිත කොළ වර්ග, ඔබට අවශ්‍ය කරන පළතුරු පැල වර්ග නොයෙක් ආකාරයෙන් ඔබට මිලදීලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් නොයෙක් දේවල් තියෙනවා. ඔබට බලන්න පුළුවන්. ඔබ සමහර විට කොහේ හෝ ඔබ පැලයක් හොයනවා නම් ඔබට අපි හිතනවා ඔබට ඒ පැලේ මෙම ආයතනයෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා. ඉතින් අපි යම් පොඩි රවුමක් බලාගෙන මෙන්න මේ ආයතනයේ මොනවද සාමාන්‍ය තියෙන්නේ කියලා ඔබට බලන්න පුළුවන්. විවිධ මල් වර්ග, කොළ වර්ග, ඒ වගේම තමයි ඔබට බලන්න පුළුවන් නොයෙක් නොයෙක් ප්‍රදේශවල එක එක වර්ග තියෙනවා. අපි මේ ප්‍රදේශයේ බලන්න පුළුවන්. මේ අපේ අපි කියන්නේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස්, ඇන්තූරියම් වර්ග, ඊට පස්සේ විවිධ කොළ වර්ග, ගෙවල් ඇතුළට තියන්න පුළුවන් පැල වර්ග තමයි මේ ආයතන මේ ප්‍රදේශයේ අපි ගොඩක් එකතු කරලා තියෙන්නේ. ඔබට බලන්න පුළුවන් විවිධ වර්ග තියෙනවා, විවිධ වර්ණ විචිත්‍ර පත්‍ර ශාක වර්ග ගොඩක් පුළුවන්. මෙන්න මේ ප්‍රදේශයෙන් බලාගන්න නොයෙක් ඇන්තූරියම් වර්ග තියෙනවා. ඉතින් අපේ තිබුණ ඔබට මතක ඇති අපේ හෙළ ඔසු විමනෙත් අපි කොටසක් මේ ස්ථානයේත් ඔබ වෙනුවෙන් දැක බලා ගන්න සහ අවශ්‍ය කරන පැල් වර්ග ලබා ගන්න මේ ස්ථානයේත් අපි ආරම්භ කරලා තියෙනවා හෙළ ඔසු විමන. මේ කොටසේ තියෙන ඔබට අවශ්‍ය කරන විවිධ පැල වර්ග ඔබට බලන්න පුළුවන්. ඉතාමත් දුර්ලභ පැල වර්ගක් තියෙනවා මේ සමගම. ඉතින් බලා ගන්නත් පුළුවන්. ඔබගේ දූ දරුවන්ට ගෙනල්ලා මෙතන පෙන්වන්න පුළුවන්. ඔබ ඖෂධ පැලයක් ගැන ඔබට ඉගෙන ගන්න අවශ්‍ය නම් අන්න ඒ දැනුමත් මේ ස්ථානයට ආවොත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි විවිධ පළතුරු පැල වර්ග. ඒ කියන්නේ අපේ රටේ වඳ වීගෙන යන ඌන භාවිත පැල, ඒ වගේම තමයි නවීන පන්නේ පළතුරු පැලත් අපේ ආයතනයේ සතුව තිබෙනවා. ඔබට බලන්න පුළුවන් මේ පොඩි පැල පමණක් නෙමෙයි. දැන් ගොඩාක් දෙනෙක් හොයන දෙයක් තමයි හැමෝම කැමති ගෙඩි එන නැත්තම් ලොකු පැලයකට හිටවන්න. මොකද වැඩි කාලයක් බලාගෙන ඉන්න කැමති නෑ හැමෝම. පළතුරු සහිත පැල ගන්නත් ගොඩක් දෙනෙක් කැමති. ඉතින් ඒ අය සඳහාත් අපේ තියෙනවා ලොකු පෝච්චි. අපි බඳුන් වල වවපු පෝච්චි. ඉතින් ඒවත් ඔබට මිලදීලා ගන්න පුළුවන්. අපි පොඩ්ඩක් ඒ පළතුරු බඳුන් තියෙන දිහාවටත් පොඩ්ඩක් ගිහිල්ලා බලමු. මේ තියෙන විවිධ අන්නාසි වර්ග, අන්නාසි පැල වර්ග, ඒ වගේම තමයි මෙතෙන් තියෙන්නේ නොයෙක් ලෙමන්, දොඩම්, නාරම් වර්ග. ඉතින් මේ වාගේ බඳුන් වල දමපු පළතුරු තමයි අපි ළඟ තියෙන්නේ. අපි අර බිම ඉඳලා ගලවලා නෙමෙයි. ඇත්තටම බඳුනේ ඉඳලා පොඩි කාලේ ඉඳලා හිටවන පැලයක් ඔබේ ගෙවත්තේ හිටෙව්වොත් ඒක කිසිම ප්‍රශ්නයක් නැතුව ගහ හැදෙනවා. මේ ඉතින් මම මේ ළඟ තියෙන්නේ අපේ රහංගල ජමනාරම් කියන විශේෂය. මේ වාගේ බඳුන් වල තියෙනවා ජම්බෝල. ඒ වගේම තමයි මේ තියෙන්නේ වසර පුරා පළ දරන තවත් අඹ විශේෂයක්. මේක නම් විදේශ අඹ විශේෂයක් කලප්පාඩි කියලා. මෙන්න මේ ගහෙත් අපට පුළුවන් දකින්න වසර පුරාම පළ දරන ගස්. ඒ වගේ විවිධ ගස් වර්ග තියෙනවා. විවිධ පළතුරු ගස් වර්ග. ඒ වගේම තමයි ලොකු තවත් අපේ මෙතන බලන්න පුළුවන් තවත් පළතුරු ගස් කීපයක්ම තියෙනවා. මාදන්. ඉතින් මේ අපේ දේශීය මාදන් ගහක්. මේ පැත්තේ තියෙන ඔබට බලන්න පුළුවන් එනකොට මේ තියෙන්නේ අපේ දේශීය මේකත් මේ පළ දරන ගහක්. අපේ සාමාන්‍ය ගමේ තියෙන මාදන් විශේෂය තමයි මේ දකින්න තියෙන්නේ. මේකෙන් දැන් මල් හටගෙන පළ දරාගෙන එන්නේ. ඉතින් ඒ වගේ නොයෙක් පළතුරු වර්ග තමයි මේ ප්‍රදේශයේ ඔබට දකින්න මේ තියෙන්නේ. ඒ වගේම තමයි සිලෝන් ඇග්‍රි මිනි හෝම් එකට ඔබට ආවොත් ඔබට දෙස් විදෙස් එළවලු බීජ වර්ග වගේම තමයි මල් පෝර වර්ග, පළතුරු පෝර, මල් පෝච්චි වර්ග ආදී නොයෙක් දෑ ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබ දන්නවා අපේ සිලෝන් ග්‍රීන් මාකට් එක. අන්න එතනින් ඔබට දේශීය නිෂ්පාදන රැසක් මිලදීලා ගන්න පුළුවන්. මේ තමයි අපේ නිෂ්පාදන. ඉතින් දේශීය ව්‍යවසායකයන් රැසකගේ එකතුවක් තියෙනවා ඇත්තටම. මොකද 100%ක්ම කාබනික වස විෂ නැතුව නිෂ්පාදන කරපු නිෂ්පාදන තමයි මේ ස්ථානයෙන් ඔබට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙතෙන්ට පැමිණිලා මිලදීලා ගන්නවා වගේම තමයි ඔබට පුළුවන් ලංකාව පුරා ඔබ කොහේ හිටියත් ඔබට අපේ වෙබ් අඩවිය හරහා මිලදීලා ගන්න. ඉතින් නොයෙක් දෑ තියෙන ඔබට බලන්න පුළුවන්. ඉරමුසු පවුඩර් තියෙනවා. ඒ වගේම තමයි සේර, ඉරමුසු, පොල්පලා, ඒ වගේම තමයි පෝෂණීය කොළ කැඳ වර්ග, තේ වර්ග, ඒ වගේම තමයි ආයුර්වේද තෙල් වර්ග. නොයෙක් ආලේපන ඔබට බලන්න පුළුවන්. මී පැණි 100%ක්ම ස්වභාවික විදියට නිෂ්පාදන තමයි අපේ මේ ආයතනයේ තියෙන. ඒ වගේම තමයි ගොඩාක් දෙනෙකුට හොයන දෙයක් තමයි හීන් බෝවැටියා පානය. ඉතින් හීන් බෝවැටියා පාන තියෙනවා, යකිනාරන් තියෙනවා, මුරුංගා තියෙනවා ටී එක. ඒ වගේම තමයි තවත් ටී වර්ග ගොඩාක් විශාල ප්‍රමාණයක් තියෙනවා. මේවා 100%ක්ම ස්වභාවික කාබනික නිෂ්පාදන වශයෙන් තමයි අපේ ව්‍යවසායකයන් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ දකින්න තියෙන්නේ තවත් සුවිශේෂිත වූ නිෂ්පාදනයක්. මේ තමයි තමාරා ටී. නිෂ්පාදනය කරලා තියෙන්නේ විශේෂයෙන්ම කාන්තාවන් සඳහාමයි. ඉතින් මේක විශාල ගුණ ඔසුවක් වශයෙන්ම තමයි විශේෂ තේ පානය. ඉතින් ඒ වගේම තමයි ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබ සමහර වෙලාවට කටුනායක ගුවන්තොටුපොළට එන්න පුළුවන්, නැත්නම් කොළඹ එන්න පුළුවන්. ඉතින් මේ කොහේ හරි මේ ප්‍රදේශයේ කිට්ටුවට, කටාන කිට්ටුවට ඔබට ආවොත් ඔබට පුළුවන් මේ අපේ ආයතනයට, ඒ කියන්නේ කඳවල කුළුණහන්දියට ආවොත් සිලෝන් ඇග්‍රි අපගේ මිනිහෝම් ආයතනය තියෙනවා. ඉතින් ඒ ස්ථානයේ මම නිතරම රැඳිලා ඉන්නවා. ඉතින් ගොඩාක් දෙනෙක් මට දුරකථන ඇමතුම් ලබා දෙනවා. සමහර වෙලාවට කාර්ය බහුල නිසා මට ගොඩාක් දුරකථන ඇමතුම් මග හැරෙනවා. නමුත් අපේ කවුරු හරි ආයතනයෙන් උත්තර දෙන්න පුළුවන්. නමුත් ඔබට මාව හමු වෙන්නම අවශ්‍ය නම් මිල දීලා ගන්නම නෙමෙයි, ඔබට අවශ්‍ය කරන කෘෂිකර්මාන්තික සම්බන්ධව ගැටලුවකට මොනවා හරි මගෙන් උපදෙසක් අවශ්‍ය නම් ඔබට පුළුවන් මෙන්න මේ ආයතනයට ආවොත් මාව හමු වෙන්න. ඉතින් අපි හැමෝටම ආරාධනා කරනවා මින් පස්සේ මේ ආයතනයේ හෝ මේ කිට්ටුවෙන් ගියොත් මෙන්න මේ ආයතනයටත් පොඩ්ඩක් ඔබට අවශ්‍ය කරන දේ බලන්න හරි පුළුවන්, ඇවිල්ලා පොඩ්ඩක් බලලා යන්න කියලා. ඒ වගේම තමයි ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට අවශ්‍ය කරන පැළ වර්ග ඔබේ නිවසටම ගෙන්නා ගන්න පුළුවන්. ඒ සඳහා ඔබට කරන්න තියෙන්නේ www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබට අවශ්‍ය කරන පැළ වර්ග ඔබේ නිවසටම ගෙන්නා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි සිලෝන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව. මේ වන විට 500,000කට අධික සබ්ස්ක්‍රයිබර්ස්ලා අප හා බැඳිලා ඉන්නවා. ඉතින් ඔබටත් පුළුවන් අපේ අලුත්ම සාමාජිකයෙක් වෙන්න. ඔබ මේ වනතුරුත් සිලෝන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර නැත්නම් ඔබට පුළුවන් සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරොත් අපේ අඟනා වීඩියෝ ඔබට නරඹන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් පොඩි මතක් කිරීමක් කරන්න ඕන ඔබට. මොකද ගොඩක් දෙනෙක් අපෙන් කතා කරලා අහනවා මේ ටිකේ මොකද අලුත් වීඩියෝ එකක් නැත්තේ කියලා. ඉතින් අපේ මේ සිලෝන් ඇග්‍රි මිනි හෝම් ආයතනය පිහිටවන්න අපිට මාස දෙක තුනක් විතර කාලයක් ගත්තා අපි. ඒ නිසාම අපේ වීඩියෝ ටිකක් අඩු වෙන්න ඇති. මින් ඉදිරියට මෙම ස්ථානයේදී ඔබට ඒ වීඩියෝ දාන ඒවා ඔබට ඒක නිවසට වෙලා බලන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් ඔබ සැමට සුබ දවසක්..